මම ෆොටෝෂොප් එකේ අපි අද ක්ලාස් එකේ මොකක්ද අපිට කරන්න පුළුවන් කියලා ෆොටෝෂොප් එක. අපි ලාස්ට් ක්ලාස් එකේ මේ ෂේප්ස් ටික බැලුවා. හරි. ටෙක්ස්ට් එකත් මම දැන් බැලුවා. මේ තවත් කීපයක් තියෙනවා බලන්න ඒරියාත් බලමු. හරි. දැන් අපි අද ක්ලාස් එකේ ෆොටෝෂොප් වල තියෙන මේ බ්‍රෂ් ටික බලආගමු. මම මේ බ්‍රෂ් එක අද පටන් ගන්නවා. මම මේ තැනින් තැනින් පටන් ගන්න මේ වර්ක් එකක් කර කර යන එක අපිට ලේසි. මම ටූල් ද මොන වගේද යූස් වෙන්නේ කියලා බලා ගන්නත් එක්ක හරි ඔයාලට මම අද ගන්න ඇයි බ්‍රෂ් බ්‍රෂ් ටූල් ඉස්ත්‍රි බ්‍රෂ් ටූල් දිනවා ඒක බ්‍රෂ් ටූල් ඒක දිනවා ඔය සලා මේ බ්‍රෂ් ටූල් එක ගන්නම් අද ක්ලාස් එකේ බලන්න යන අපි බ්‍රෂ් ටූල් එක බ්‍රෂ් ටූල් එක ගන්න මේ බ්‍රෂ් එකෙන් අපිට මෙහෙම ඩ්‍රාෆ්ට් කර ගන්න පුළුවන් හරි මේ බලන්න ඒක සයිසස් තියෙනවා හරි ඒ වගේම බෑෂ් ටූල් එකේ හරි බැස් ටූල් එක ඊට පස්සේ ब्रश की स्टाइल बला बला कलर्स डिजाइन मेवा डिजाइन कर बलो फ्यूचर क्लास की पेना पुडक लाइट पेनेट पुड ब्लैक पगे दागे क्लियर पेने मैं कर මේක දැන් සයිස් එක ලොකු වෙන්න ඕන නම් තව වඩා තව සයිස් එක ලොකු කරන්න පුළුවන් මේ මේ බෝට්‍රි ලීව් එකක් ලීව්ස් එකක් තියෙන්නේ මේ ඇන්ගල් එක බලන්න යා පින්නන මේ ඇන් කොහමද වදින්නේ කියලා මේ එහෙමද මේ හරි ඒක ඒ වගේ දිනවා දැන් තවත් මේක අපි බලන්න ගියොත් තවත් මේකේ ගොඩාක් මේ ටූල්ස් දිනවා අපිට මේ එකකින් එක බලන්න පුළුවන් ස්ප්‍රේ කරනවා වගේ නේ මේක විදිහට ස්ප්‍රේ मेक दवा तीन टूल अभी मे पेनसिल वागे मेके मे दवा टूल पहले मापी मेके दीन अभी मैंने मेवा टूल मैं पुटना मेपड़ी दाल बला मेक अब ग्राफिक डिजाइन अभी करना ग्राफिक्स करना सामान्य अभी टूल तेनगन दिबोत्तमी सामान तंग अब क्रिएटिव अब अड़ते हित लेकर करना पुलवा මේ ටූල්ස් මොකද අපි ප්‍රැක්ටිස් කරන්න නැතුව සාමාන්‍ය ෆොටෝෂොප් එකේ වැඩක් කරගන්න අමාරුයි. ෆොටෝෂොප් එකේ සෑහෙන ටූල් ප්‍රමාණයක් තියෙනවා. නමුත් අපි මේ ටික දැනගත්තට පස්සේ තමයි අපිට ඕන වැඩක් අපිට කරගන්න පුළුවන් අලුතෙන් ඩිසයින් එකක් කරනක අලුතෙන් හිතන්න පුළුවන් අපිට මේ ටූල්ස් ටික දැනගත්ත විතරයි. හරි? ඒ නිසා අනිවාර්යයෙන් මේ ටූල්ස් වල තියෙන එක එක සයිසස් ගැනයි එක එක ස්ටයිල්ස් ගැනයි අපි පොඩි පොඩි නොලෙජ් එකක් අපිට තියෙන්න ඕනේ මේ ගැන. මොන අලුත් ලේයර් එකක් ගන්න ෆයිල් නිව් ඇවිල්ලා නිව් ෂීට් එකක් ගන්න මො වයිට් ෂීට් එකක් ඒකට මම බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් දාන්නම් බ්ලැක් බ්ලැක් එකක්. එතන ඇවිල්ලා අලුත් ලේයර් එකක් මම ඕපන් කරලා මම දාන්නම් බ්ලැක් කලර් එක. දැන් මට වයිට් කලර් බබල්ස් ඕනි. මේක බ්‍රෂ් එක ගත්තා. වයිට් කලර් බබල්ස් ඕනි. හරි.
இப்போ டிஃப்ரெண்ட் டிஃப்ரெண்ட் சுத்தி மிக தாண்ட போல சைசஸ் அரைக்கின தாத்தோன்னு பிடிக்கிற காண புள்ளுவோம் பின்ன சைசஸ் தீனா மிக இப்போ பாலாக்கே போட காட்டுவீங்க ఇప్పుడు మెడికల్లో మేము దాలా బలండి అది ఇప్పుడు బాగా ఫ్రేమ్ ఇక్కడ దాగాతే లాస్ట్ అంటే మేము అదే దాగానే పులువాం అవి మీకు మీ టూల్స్ కి బలాగా అరే మీకు ఇచ్చిన టూల్ మీ బ్రషెస్ వల్ల దీని స్టైల్స్ అరే మీరు పెన్సిల్స్ వల్ల దీని స్టైల్స్ అరే ఇప్పుడు కివర్ ఇప్పుడు దాలా బలండి అరే ఇలాగంటే అమ్మాయి అప్పుడు దీన్ని పెన్సిల్ కింద పెన్సిల్ కింద తేవాగి అమ్మాయి ఏకే హార్డ్నెస్ ఎక్కడ తినవా అనేది సైజ్ ఎక్కడ తీయాలి సైజ్ దగ్గర హార్డ్నెస్ ఎక్కడ దిక్క మేము సైజ్ ఎక్కడ కడతాం హార్డ్నెస్ ఎక్కడ అడుగు అని పోవాం కర్ర మేము ఎందాము హార్డ్నెస్ ఎక్కడ అడుగు వినాం బలాని హార్డ్నెస్ ఏ కిలో కానీ ఒక అంది కిలో సైజ్ ఎక్కడ నెస్ కానీ పోవాం ఏదైనా తినా ఏ బ్యాష్ మధ్య మాది తీయాలి ఏదైనా సరే నేను ఇవ్వగ ఒపాసిటీ కాదు తినా మీకు సామాన్య మేక అవేలా మే కంట అడుగురల దాని బ్లాంగ్ వాట మే హరి పొడ్డ మేమే పొడ్డ మేమేగన పొడ్డి పొడ్డి నాలెడ్జ్ ఎక్క తీయనోని అప్పుడు ఎడక్ కర గాని ఓని అనివార మేమే దన గాని మోని అపి మే టూల్స్ కోమది యూస్ కరన్న కీరా అడుమ గాని హరి పొడ్డ కువా ఏక పొడ్డ బలన్న మే హరి మే అనిత్ దగ్గ ద మెతనది థర్డ్ దగ్గర దినా మే కల ప్లేస్మెంట్ టూల్ కీలా మీకు దీన్ని అప్పుడు మీ టూల్ ఎప్పుడు పసర బలం అప్పుడు ఒక్కరు వెడక్కరన్న కూడా కొమ్మ దగ్గరాన్ని కీలా మీకు మీ దగ్గర అవి అంతిమటువంటి మీ దగ్గర తీయగాము ఇవ్వస్ అప్పు యంగ్ మెదన గీలా హిస్టరీ బ్యాస్ టూల్ సో మీకు మేము ఒక్కరన్న ఒకటి మీకు మీకే మేము డ్రో వేనా మీకు కానీ మీకు సంపూర్ణ తిబ్బత్ అత్తరాదేనా తిబ్బత్ అత్తరేనా ఇక మీక హిస్టరీ కీలకి కానీ మీకు అవి తిబ్బి సుదుపాట తిబ్బి అయినా సరే సంపూర్ణ సుదుపాట మెక్కిల మీకు తిబ్బత్ అత్తరేనా ఫర్ ఎగ్జాంపుల్ మనం ఫోటో కరగనే మనం కూడా ఎక్స్ప్లెయిన్ కరాన కోమ దగ్గర వల మేక అప్పి మనం మేమే దాని గత్తి కత్తి అని మేము పేన మీకు అరగనే సో మ్యామ్ మేకే నికం బ్రష్ కరం మా మేక ఓని విద్య మట్టు ఓని మా మేకే అందినవా ఎక్కువ కరణం మీకేనా మేకే డిజైన్ మా మీ బ్రష్ యొక్క మారు కొరగిన డ్రాఫ్ట్ అరగిన స్టైల్ కరం ఒకవేళ డిఫరెంట్ డిఫరెన్స్ వారా మేము దాలా పడదాం మేము అందని అది ఇటు పాస్టే దాని అప్పుడు మేకే దాని అప్పుడు ఫోటోకి డ్యామేజ్ లేదు పర్ణ ఫోటోకి మా అప్పుడు ఓని ఇక్కడ అవి యూస్ కన్నా హిస్టరీ డాష్ టూల్ లేదు అరగిన గీల మేకడు తెలియదు మేము అందనం కానీ పర్ణకి ఒక్క మా ఇంకా ఇక్కడ డిలీట్ లేన ఇబ్బే ఫోటో వేయకమ్మ సామాన్యంగా మెదన ఫంక్షన్ ఎక్కడ తినో ఏకే బలాగా మెదన గీల అవి మీకు దీన్ని మీరు లిక్ ఎక్కడ తినో రూపాయి గీలా ఏ క్లిక్ రా మీకు మేము మేమవ్వ మీకు తిన ఫంక్షన్స్ మీకు పుట్టే బలాన్ని మేము ఇవ్వ మరి వాటి మీ టూల్ తర్వాత అవబోధకరలు తిన మమ్మీ ఉత్సాహకరాన్ని సరే మేము ఒక్క మెసప్ ఇలా తిని సంపూర్ణ మీకు వినాశిలా తిని పుట్టే గండది అన్న ఒక్క వినాశిలా తిని పుట్టే మీకు ఓకే కరం ఓకే కరా మీకు ఓ వగే అప్లై అయ్యాను ఏ హిస్టరీ బ్యాక్ స్టోర్ లో మెదన తిను సరే అరే దా మెదన దీ మే ఫోటోకి మెసప్ పిల్లలు దీని మా ఇష్ట బ్యాస్ టూల్ కరా మా మేక మేము అంది అది ఒక మార తిబ్బ ఫోటో ఎక్కువ మట ఆయన తమ్ము వేరు మీకైతే మేము హిస్టరీ బ్యాస్ టూల్ కి లెక్కని దాకా సంపూర్ణ మేక పాత్ర ఒక్క టూ వీక్ మేక తిబ్బ వాగే ఫోటో ఎక్కువ అప్పుడు ఆరా ఊని ఫోటో ఎక్కువ అవి టెస్ట్ కర్ లో ఊని దాకా మేకే మక్కల దాలా అప్పుడు అడిగేస్తా కానీ పులువాం మేకేం కియాలి రైట్ ఓకే సో మెదనది తర్వాత ఆర్టిస్ట్ మీకు ఇప్పుడు ఆర్టిస్ట్ కింద మేము ఇప్పుడు ఆర్ట్ కాక దీన్ని ఒక బేస్ కరిగా మీ డిజైన్ నాక్ బాగా అన్నాం ఇక డిఫరెన్స్ డిజైన్ నాక్ అయినా వాటి మేము ఇతను తినాం ఊడికి ఇక ఇక డిజైన్ నాక్ లెక్క ఇక మీ వాటర్ పెయింట్ ఒక వేయను అలాగే అట్మకు ఇక అరే ఇక మాజ్యుల వాగే అరే వంట ఒక్క మెక్కిల వాగేంది మీ అక్కడ వత్తరు కట్టిన వాగే అరా పింతులు కూడా వట్టిన బొందవేనా బొందవేనా
හොඳ වෙනවා වගේ නෙමෙයි. ඒකේ සයිසස් තියෙනවා, ඩිෆරන්ට් ඩිෆරන්ට් සයිසස් තියෙනවා ඒකෙත් නේ. අපි බොඳ වෙන එක. එතන බලන්න බලන්න අපිට ඕනි පැටර්න් එකකට බොඳ කරන්න පුළුවන් මේ වගේ. නේ. මේ වගේ බොඳව මේ වගේ මේ මේවා අපි දිගින් දිගට මේ වගේ ටූල්ස් සාමාන්‍ය මේවා දැනට පාවිච්චි වෙන නැතුනත් ෆියුචර් එකේදී මොකකට හරි එකට මේ බ්‍රෂ් ටූල් දෙකම පාවිච්චි වෙයි. හරි? මේක දෙයක් පොඩ්ඩක් බලා ගන්න. ඒ දෙක බලා ගන්න. මේ අපි ඉස්සෙල්ලා මේ දෙක ටූල් ටික බැලුවා. මේ දෙක. ඊට පස්සේ මෙතන තියෙන මේ දෙකත් බැලුවා. ඊට අපි යන් ඊළඟට මේ පේන්ට් බොට් බක්. පේන්ට් බකට් එකට ගියාම සාමාන්‍ය මෙතන සිංගල් කලර් එකක් දාන්න පුළුවන්. මේක සාමාන්‍ය පේන්නේ නැහැ. ලේයර් එකක් දාලා මෙතන කලර් එකක් මම චූස් කරලා අරගෙන මේ කලයක දැම්මම මේ කලයේ ගෙනවා. හරි හරි එතනට ගිහිල්ලා චූස් කරාම මේ ගෙනවා. හරි හරිනේ. දැන් මේ කලයක දැම්ම ග්‍රීන් කලයක ආවා. මේ වගේ කලර්ස් එනවා මේක මේ පේන්ට් බකට් එකේ දාන්න පුළුවන්. දැන් පේන්ට් බකට් එකේ මම තවකක් තිනවා. ඒකට කියන ග්‍රේඩියන්ට් කියලා. එන ග්‍රේඩියන් කියලා. ග්‍රේඩියන් කලර්ස් කිව්වම ඒකේ ග්‍රේඩියන්ස් තියෙනවා. ඒ කියන්නේ ග්‍රේඩියන් කොහොමද දානවා සාමාන්‍යයෙන්. ග්‍රේඩියන් කලර්ස් තමයි තියෙන්නේ. දැන් මෙතන ටූල් කීපයක් තියෙනවා මේ ග්‍රේඩියන් එකේ. ෆස්ට් එක තමයි මේ ග්‍රේඩියන් එකේ එන්නේ. මෙන්න මේ සෙට් එකක් තියෙනවා මේ හරිය. හරි? මේකට අමතරව තව ග්‍රේඩියන් අපිට ජෙනරේට් කරන්න පුළුවන්. හදන්න පුළුවන්. දැන් මේක ගාලා කලර්ස් දෙකයි. මේක වුණා කලර්ස් 3-4ක් තියෙනවා. මේක කලර්ස් 3-4ක් තියෙනවා. අපි ක්ලික් කරලා මේක බලමු. බ්ලැක් ඇන්ඩ් වයිට් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මේ කලර්ස් දෙකක් යූස් කරලා තියෙනවා. මේකේ ගලස් කලර්ස් දෙකක් මේකේ වගේ දෙකක් තුනක් වගේ අපිට ඒ වගේ බලා ගන්න බෑ. මේ ක්ලික් කරා නම් අපි මේක කලර්ස් හතරක් යූස් කරලා තියෙනවා. මේ කලර්ස් දෙකයි කලර්ස් දෙකයි කලර්ස් ට්‍රාන්ස්පරන්ට් එක මේක ඔක පෙන්නනවා. යලෝ උදේ ටෙක්ස්ට් එකෙන් පෙන්නනවා. එතන කලර්ස් හතරක් තියෙනවා. ක්ලික් කරාම බලවම් කිමක මේක උඩ ක්ලික් කරාම ඒක සිලෙක්ට් කරලා මෙන්න මේ බලන්න 1 2 3 4යි. අපිට තව කලර් එකක් වුණත් අපිට ඇඩ් කර ගන්න පුළුවන්. මේක ක්ලික් කරලා අපි සුදු පාට වගේ දැම්මත් තව කලර් එකක් ඇඩ් වෙනවා. එතකොට කලර්ස් හතරයි. හරි හතරයි හතර පහක් තියෙන එකයි එතන එකයි දෙකයි තුනයි හතරයි පහයි. හරි මම දැන් මේක ඕකේ කරාම මේක ඕකේ වෙනවා. නමුත් මේක ඇප්ලයි වෙන්නේ නැහැ. මට ඕනි පැටර්න් එක කොහමද මේ කලයක ඇද්දාම පැත්තකින් පැත්තකට යන්න ඕනේ මේක එක. හරි මේ කලයක අයිත් ක්ලික් කළ මේ මැද්ද මෙතනින් රවුමඩ ජෙනරේට් වෙන්න ඕනේ. ඒ රවුන්ඩ් ෂේප් එක තියෙනවා. හරි මේ මැද්ද අපිට ලොකු රවුම ලොකු වෙනවා මෙන්න මේ වගේ. මේ පොඩි කට් එකත් එක්ක පොඩි කට් එකත් එක්ක මේ වික්‍රම එකකට කට් එකක් යනවා. ඒ කට් එකත් ඒ කලයක තමයි මේ එයත් තවත් එදින කල පික්කරාට මෙතනින් එයාව රිෆ්ලෙක්ට් ග්‍රේඩියන් එක එක විදිහට මෙයාව ඒක හදා ගන්නවා. ඒ කියන්නේ හතරක් හදා ගන්නවා. මේක ඩිෆෝල්ට් මා තියෙන හතරක් තමයි අලුතෙන් හැදෙන්නේ නැහැ. එතන මේ උඩින් යටට ගාම ක්ලික් කරා මේ බන්ට් එක වගේ මෙන්න මේ වගේ එනවා. මේ වගේ මේකයි සමාන මේ දෙකම එක වගේ. ඒ කියන්නේ මේක ක්ලික් කරලා මේක පොඩ්ඩක් මේ ග්‍රේඩියන් එක අඩුවී කියලා නම් කොනට යනවා. මේකේ මැද්දට පේන එක. හරි ඔය මේක ක්ලික් කරා නම් මේකෙත් ඒ වගේම ළඟින් යන එකක් තමයි තියෙන්නේ මේ. හරි ඔය මේ අදින එදියෙන් තමයි තියෙන්නේ එක නේ. හරි මේක ස්ටාර් ෂේප් එකකට තියෙන එක. බලන්න ස්ටාර් ෂේප් එකේ ෂේප් ස්ක්වයර් ෂේප් එකකට මේ දැක්කද? අදර මෙතනදී මේක ඔපැසිටි තියෙන ඕක ඔපැසිටි කඩුනම ලයිට් වෙනවා මේ කලර්ස් ටික. ඒ කියන්නේ ලයිට් එකේ බෑග්ග්‍රවුන්ඩ් එකේ පේන සයිස් එක වෙනවා. අද මේකට දාන්න බෑ අපිට අඩු වෙලා තියෙන එක පේන්නේ නැහැ. හරි මේක ඔන් කරගන්න. දැන් මෙතනදී මේ කලයේ සෙන්ටර්න එන්නේ. දැන් මේක බැලුවාම ඉස්සලාම එන්නේ ලයිට් එක ඔපැසිටි එක දාගත්ත නිසා පොඩ්ඩක් ඉන්න. ඒක ඔපැසිටි එක වැඩි. හරි. ආයෙත් මම මේක අයින් කරන්න. මෙතනදී මම මේව දැම්මොත් ලේයර් එකක් කරන් දැම්මොත් එimhe. දැක්කද මේ පැත්තට මේක වෙනවා. ඒ කියන්නේ මේ පැත්තට කාපාට. ඒ කියන්නේ මේ පැත්ත මේකේ කාපාට ගිහිල්ලා මේ පැත්තට නිල් පාට වගේ තමයි එන්නේ. මේ රිවර්ස් කරොත් අනිත් පැත්තෙ එන්නේ. දැක්කද? මේ පැත්තට නිල් පාට අර පැත්තට කා පාට රිවර්ස් එක ක්ලික් කරා. හරි? එතකොට මෙතනත් මේව තමයි. ඉත සාමාන්‍ය මේ රවුමඩ එනකොට මේකේ නිකම් මේ රවුම මෙතන තමයි මේ පාට සුදු පාටට දිනවා. මේක රිවර්ස් කරොත් අනිත් පැත්තට දින්නේ. දැක්කද? එතකොට මේ ග්‍රේඩියන් වල තියෙන ෆන්ක්ෂන්ස් තමයි මේ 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 දේවල් තමයි ග්‍රේඩියන් ග්‍රේඩියන් ටූල් එකේ තියෙන දේවල් මේවා. හරි? ඉත මේවා අනිවාර්යයෙන් ඕගොල්ලෝ මේ ප්‍රැක්ටිස් කරලා හොඳට බලන්න ඕනේ මේ වල පොඩි අයිඩියා එකක්වත් එන්න. මේක ග්‍රේඩියන් එක අදටත් යූස් වෙනවා. මේවා කලර්ස් අදටත් යූස් වෙනවා.
ඒ කරන වැඩවල ඩිෆරන්ස් විදිහට ඒගොල්ලන් කරන්නේ. හරි. දැන් මේ ක්ලික් කරලා මේක ඩ්‍රෝ කරත් හරි මේක මෙවලා මේවා ගෙනවා. මේක රිවර්ස් කරත් හරි ඔය කතන්දරේ තමයි එන්නේ. රිවර්ස් එකයින් කරන්නේ. අනිත් පැත්තට තමයි එන්නේ. අතර මේ පේන්ට් බකට් එකේ ටූල් දෙකක් තියෙනවා ඉස්සලා පේන්ට් බකට් එක ඊට පස්සේ ග්‍රේඩියන්ට් එක. ග්‍රේඩියන්ට් එක ගියාම ග්‍රේඩියන්ට් කලර්ස් වෙනවා. මල්ටි කලර්ස් එන්නේ ග්‍රේඩියන්ට් වල. ග්‍රේඩියන්ට් කලර් එක චූස් කරලා අපිට ඕනි විදියට චූස් කරලා අපිට ඒකට එක්ස්ට්‍රා කලර් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ක්ලික් කරලා අපලෝඩ් කලර් එක ටික් එකක් දාපුවම ඉතින් කලර්ස් ටික පෙන්වන එතනින් ගිහලා කලර් එක සිලෙක්ට් කරලා මම මේක චූස් කරනවා. ඊට පස්සේ ඕකේ කරා මේක ඕකේ කරලා මේක ඩ්‍රැග් ඇන් ඩ්‍රොප් කරාම මේ කලර් එකට ගන්නවා. ඉතරයි. බලන්න මේ කොච්චර සිම්පල්ද කියලා මේක කරගන්න වැඩි. ඉතින් ඔයගොල්ලන් දෙකේම මේක ප්‍රැක්ටිස් කරගත්තා නම් මේවට ටිකක් ඔයගොල්ලන්ට අමාරු වෙන්නේ නැහැ. අනිවාර්යයෙන් ඔයගොල්ලෝ මේක පොඩ්ඩක් බලන්න මේ කොහොමද කරන්නේ මේකේ කලර්ස් එහෙම බලාගන්නේ කොහොමද කියලා. ඒ සාමාන්‍ය අයිඩියා එකක් ගන්න ඒ වෙලේ. හරි? හරි. ओपासी අද නම් එමේ එක බලන්න ඔපැසිටි එකත් එක ඉන්නේ රයිට් ඔපැසිටි එක දාලා කරන්න කරනවා හැදී හරි මේ ඒක මේ ඩිෆරන්ස් අද මේ ඩිෆරන්ස් ඩිසයින් එකක් මාව උදේට දැක්කද ඔච්චර බලන්න ලස්සන මේ බලන්න මේ වගේ කවුද ඩිසයින් එකක් හදන්නේ නැහැ කල්පනා කරලා නේ දැක්කද මේ වගේ දැන් දේවල් තියෙනවා මේ ගොඩාක් දේවල් තියෙනවා බලන්න අපි දැක්කම නැති දේවල් තියෙනවා සෑහෙන ප්‍රමාණයක් මේ බලන්න කොච්චර ලස්සන ඩිසයින් එකක් එනවාද කියලා මෙතනදී අතර මෙන්න මේ වගේ දේවල් පොඩ්ඩක් බලන්න ඕනේ ඔයගොල්ලෝ හොඳට හොඳට මේවා ටික බලන්න දෙතුන් පාරක් දාලා දාලා බලන්න හරි හරි ඔපැසිටි එක චේන්ජ් කරගන්න කරගලා දැම්මම නේද එක ෂොට් එකම කලර්ස් ටික චේන්ජ් වෙනවා සම්පූර්ණ කලර් එක යනවා හරි ඉතින් ඔය ටූල් ටික එතකොට සාමාන්‍ය මේ ටූල් දෙක අපි ඉස්සෙල්ලාම මේ දෙක බැලුවා ඊපස්සේ මේක තුන මේක දෙකම බැලුවා හරි ඊපස්සේ මේක දෙකම බැලුවා ඒ වගේම දැන් අපිට තියෙනවා බ්‍රෂ් ටූල් මේ ඉරේසර් එක ළඟම මේ මේවත් තියෙනවා මේවත් අපි මිමින් බලමු එකපාරට බලන්න ඇත්තේ මේවා ටික හරි ඉරේස් එකට ගියාම සාමාන්‍ය ඉරේස් එකක් ඉරේස් වෙනවා මේව දාපු ගමන් මේ මේ ලේයර් එක තියෙන එක ලේයර් එක ඉරේස් කරලා දෙනවා මේ ලස්සනට හරි ඉරේස් වෙනවා නේද හරිද ඉතින් ඉරේස් වුණාට අපිට බෑ අපිට අපිට මේකේ කරන්න පුළුවන් ඔය එක ඉරේස් එකක් හරි එතකොට වඩ තවත් ඕනෝක ඕක ඉරේස් කරගන්න බලන්න පුළුවන් කොහමද මේ ඉරේස් එක වැඩ කරන්න කියලා හරි එතකොට මේ හරියේදී තවත් මේ ඉරේස් එකේ දෙකක් තියෙනවා hardness and sizes sizes කියන්නේ ඉරේසර් රවුමගේ size එක මෙතන එකේ තියෙන design සීන කීපයක් hardness එක මේක අඩු කරලා කරොත් එම්ම අපිට මේක පොඩ්ඩක් මැකෙන ප්‍රමාණය පොඩ්ඩක් අඩුයි නේ soft එකට මැකෙන එක නේද හරි මේක පොඩ්ඩක් ඔයගොල්ලන් බලන්න මේ මේක දාලා තියෙන ටිකක් හරි මේ ඊට පස්සේ අපිට eraser tool එකම අරගෙන ඒක තව opacity එකක් තියෙන එකක් දාලා බලන්න මේකේ opacity එකක් මෙතන ක්ලික් කරාම මේ board එක බලන්න ඒක smoothly එක මැකෙනවා මම මේක duplicate කරන්න මේ layer එක duplicate කරලා අරගෙන මේ ඔක්කොම align කරලා බලන්න මේ වෙන්නන්නේ මේ පැකෙනවා හරි මේ ඉරේසර් රූල් එකත් අරන් පොඩ්ඩක් දාලා බලන්න. හරිද? ඉතින් ඊට පස්සේ අපිට තියෙනවා මේකේ සයිසස් තියෙන එකක් දාලා බලමු. පස්සේ අපි මේක හරියට කරලා බලමු අපි මේ ඉරේස් එක කොහොමද පිච් එකක් කපලා ගන්න කියලා. ඊට පස්සේ මේ බෑග්ග්‍රවුන්ඩ් ඉරේස් කියලා කියන්නේ සාමාන්‍යයෙන් මෙතන තියෙනවා බෑග්ග්‍රවුන්ඩ් එක වයිට් කලර් කරගෙන ට්‍රාන්ස්පරන්ට් කියලා. මෙතන මේ කලර් එක මෙයා රිමූව් කරනවා සම්පූර්ණයෙන්ම. ක්ලික් කරලා දැන් මේ ඕකේ කරාම එනවනේ. මේ බෑග්ග්‍රවුන්ඩ් රේසර් එකේදී මේක මේකෙත් න කලර් එක රිමූව් කරනවා වයිට් එක මේ ට්‍රාන්ස්පරන්ට් එක ඊටපස්සේ එකක් පෙන්වන අය. ඒකේ සයිස් එකක් තියෙනවා. සාමාන්‍ය ෆොටෝ එකක් කම කරනවා මේ වගේ ටූල් එකක් මැකුවම ඔක්කොම කැපිලාම එනවා. ඒ කියන්නේ පිච් එක විතරක් එනවා ගන්න පුළුවන් මේක. හරි. බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක කැපිලා තමයි එන්නේ. හරි. ඊටපස්සේ එකක් තියෙනවා මැග්නට්. මේක ක්ලික් කරලා අපි වෙන ඩිසයින් එකක් අපි ගමු.
අපේ බලමුකම හරි තමයි කර අපේ ආර්ට් වර්ක් එකක් කර දෙන්න පොඩ්ඩක් බලමු අපි ගන්න. සාමාන්‍යයෙන් මම මේ වගේ පිච් එකක් ගන්නම් මෙන්න මේ වගේ අරගෙන මට ඕනේ මේ තියෙන බ්ලූ මේ තියෙන නිල් පාට ටික ඔක්කොම ගලව ගන්න ඕනේ මට. මේ නිල් මේ මේ තියෙන නිල් එක මේ මේ තියෙන නිල් එක විතරක් ක්ලික් කරා නම් ඒ ටික විතරක් අයින් වෙනවා. නමුත් මෙතනදී අපි ඒක නිල් එකක් උඩ දාලා ක්ලික් කරා ඒක රිමූව් වුණා ඒක හරි. නමුත් මේ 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 තියෙන ගලේ එක ගත්තම ඇයි මෙතන විතර කිතර කරන්නේ? ඒ කියන්නේ ඒ කලයේ කෝඩ් එකේ වෙනසක් තියෙනවා. ඒ කියන්නේ මෙතනටයි මේ හරියටයි පොඩි වෙනසක් තියෙනවා. දැන් මේකට නම් සමාන වෙනසක් නැහැ. මෙතන වෙනසක් තියෙනවා. ඒ කියන්නේ පොඩි ප්‍රමාණයක් බලමු අපි කොහොමද කියලා. මෙතන ගිහිල්ලා pen tool එක ගන්න, eye drop tool අරගෙන මෙතන බලන කලර් කෝඩ් මේ ක්ලික් කරන්න. ක්ලික් කරාම මෙතන කලර් කෝඩ් එක 81CFF F C CF 3 නේනවා. හරි? F3 කියලා තියාගන්නකෝ මතකේ. මෙතන ක්ලික් කරාම එතන එන්නේ F3 නෙමෙයි FF කියලා එන්නේ. ඒ කියන්නේ එතන මෙතන වෙනස්කම් දෙකක් තියෙනවා. මේ ක්ලික් කරන බලන අනේ කලර්ස් එක වෙනස් වෙනවා. දැක්කද? මේ කෝඩ් එක වෙනස් වෙනවා බලන්න. එතකොට අපි මේ වගේ ටූල් එකක් යූස් කරනකොට අපි තනි සොලිඩ් කලර් එකක් රිමූව් කරන්න හොඳයි. අනේ කලර් එක. මෙහෙම ක්ලික් කළා. මේ සුදු පාට තියෙන එක ක්ලික් කරාම බලන්න. සෝරි. එයා ඒක ක්ලික් උනේ. දැක්කද? සම්පූර්ණ කලර් එක ගියා. මේ පිළිලට මේ කැපුලා අපිට අර කපන්න ඇච්චර අමාරුවක් මේ තින්න ඩග්ගල් ලයින්ස් ඒ කලයක විතරක් යනවා මේ මේක ක්ලික් කරාම දැක්කද මේක විතරක් ඉතුරු වෙනවා මේක කැපෙනවා දැක්කද මේ අතට ලේසි මෙතන ක්ලික් කරාම බලන්න හරි මෙතන මේ මේ කලර් එක මෙතන වෙනසක් තියෙනවා ඒක තමයි මේ කැපුන් නැත්තේ අනේ ඒ වගේ වෙනස්කම් තියෙන දැන් ඔත් තියෙන මේක ක්ලික් කරාම අන්න ඔක්කොම ටික කැපුණා මේක කලර්ස් එකේ ප්‍රශ්නයක් නැහැ එකම කලර්ස් එක තියෙනවා මෙතන ගියාම මේ වයිට් එක ගත්තා මේක විතරක් තියෙන කලර්ස් එක හරි මේක නම් මේක විතරක් ඇයි අනේ ඔක්කොම ටික ගියා හරි එතකොට මේක අඩු කර ගන්න ඕනේ මේ අනේක අඩු කර ගන්න ඕනේ මේක විතරක් මට ඕනේ නම් මෙතන දි දිනවා ටොලරන්ස් එක මේක පොඩ්ඩක් දෙකක් වගේ දෙන්න අඩු කරන අතර පාක් වගේ අදින මේ තියෙන හරි කලර් එකම ෆිට කරලා ගන්න දැක්කද මේක විතරක් ගියා ටොලරන්ස් එක අඩු වෙනවා මේක විතරක් නැත්තම් මේ සම්බන්ධයෙන් ඔක්කොම කලර්ස් ටික ගන්න ටොලරන්ස් එක වැඩි කරන්න වැඩි කරන්න තියෙන කලර්ස් එයා නිල් පාටට උරු කලර්ස් ඔක්කොම ටික ගන්න හරි ඉතින් ඔය ඒක විතරක් දාලා බලන්න අපි මේ ක්ලාස් එකේදී මේ මේ ඉරේස් කරන ටිකේ මේ මේ තුන විතරක් පොඩ්ඩක් බලන්න මේක මේක බෑග්ග්‍රවුන්ඩ් එකත් කියන්නේ මේ සාමාන්‍ය ඉරේස් එකක් මේක මේක බෑග්ග්‍රවුන්ඩ් එකත් ඉරේස් වෙන එකක් දැන් මේක ඉරේස් කරත් හරි මේක බෑග්ග්‍රවුන්ඩ් එකත් මේ මේක සම්පූර්ණ ඉරේස් වෙලා පේනවා මේක ඒ වගේ නෙමෙයි මේක පොඩ්ඩක් වෙනස් මේ මේ ඉරේස් එක මේ ක්ලික් කරලා අපි මෙම ඇන්දත් මේ ඒක වෙනස් හරි මම මේක ඉස්සරහට කියලා දෙන්නම් මේ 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 ෆස්ට් වන් එකයි මෙතන කොහොමද පාවිච්චි කරන්නේ කියලා හරිද මේක මැජික් කලයක අකුර දාලා ක්ලික් කරාම මේ කලයක දින ඔක්කොම ටික ඉරේස් වෙනවා මේක බෑග්ග්‍රවුන්ඩ් එක ඉරේස් වෙනවා මේක නෝමල් ඉරේස් එකක් ඒක හරි ඊට පස්සේ ඉරේස් සයිස් එක චේන්ජ් කරගන්න පුළුවන් ඒකේ දින ඔයාට මේ ෂේප්ස් එක අයින් කරගන්න පුළුවන් ෆයින් හරි දැන් මේ ඒක තමයි ෆොටෝෂොප් වල තියෙන සාමාන්‍ය ටූල්ස් ප්‍රමාණය අපිට තවත් තියෙන ටූල්ස් තියෙනවා ඒකේ අපි ඊළඟ ක්ලාස් වලදී අපි ඒවට ගේමින් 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 බලමු කොහොමද මොකක්ද වෙන්නේ කියලා මේ ක්ලාස් එක දිගටම තියෙනවා කන්ටිනියුස්ලි අපි මේ YouTube එකටත් මේ කරන වැඩ ලොකුම දානවා ඒක නිසා අපි මේ ඔයාලට ෆලෝ අප් කරගන්න ඕන මේ කෝස් එක සම්පූර්ණ අපෙන් නොමිල ඉගෙන ගන්න ඕනේ නම් YouTube channel එක subscribe කරන්න එතකොට ඔයාලට අපි upload කරපු ගමන්ම message alert එකක් එයි ඊට පස්සේ ඔයාලට මේ tutorial එක බලලත් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් Photoshop මේ graphic design course එක එහෙනම් අපි ඊළඟ ක්ලාස් එක අනිත් session එක බලමු